अभी विशेष मतकरण मे मुहूर्ते यदा अर मिगट्टुवत्ते गुणानंद हामदुरुवन्वनि टिक्कडुवे सुमंगल हामदुरुवन्वनि हुंद बुद्धपुत्रियन वहन्सेला गें केनेक तमाय अपे उलपने हामदुरु सुमंगल हामदुरु उन्वहन्से पिटकुटु बोधिये अभियस एके केंदवुं करु हेटियत त्रैनिकायक महासंगरत्ने आशीर्वादे मगपेन्वीम ओस्से मे सत्यक्रियाव सिदु करांट अपट मार्गे हदला दुन्ना एक मां बहुम अगे कोट सलकनो एवागे मतमाई अपे तरुण दरु ए अरगल भूमिये अरगल करन कोट एकट तवत मावरु हितिया कौदे अपे सहोदर आगमे पियतुमाल्ला एवागे मा कन्या सोयुरियन यदा सत्यक्रियाव करन मोहते दिन पताम ए स्थानेट ए आय संबंध वेला अपट लुकु शक्तियक लबा दुन्ना पादिली तुमल्ला मुस्लिम आगमे मौलवी तुमल्ला एवागेम कन्या सोहरियन वगेम कुरक्कल तुमाला सियुलुम देना मे मनुष्यत्ते नामें मे दुर्धांत भावें मे रट मुदुवगन मे रटे दुर्जन पालकयन पलवा हरिन तमाय ए सियलु कटितु सिद्ध करे अर अजंता पेरेरा मे महाचार्य वरिय किव्वा वगे मेवा यहापत् विदिर करनकोट मे दुर्धन पालकियांगे एक एक वरप्रसाद लबागत समहर ओय अशिष्ट संपन्न लेस समाज विरोधी देवाल करन आय मे करन यहापत् अरगले दियकर यवन मेक अडपन करन उत्साह गनीमक सिदु करनवा एक तमाय मे लोक स्वभाव बुदुरजानन वहन्सेट बुदुरजान वहन्से पार्श्वे केनेक हिटिया विरुद्ध कांतरन जीसस क्रिस्तुस वहन्सेट हिटिया ए येशुस वहन्सेगे ए यहापत पिरिसुदु यहापत ए शासनिक येशुस वहन्सेगे पैत्तें करन ए देवाल सिदु करन्द हिटिया विरुद्ध कांकरन केनेक पावा देन्न केनेक नबी नायकतुमाटत एहेमय ए वगेम कृष्ण देवियो ए देवियांगे हिटिया असुरयो इनं अपट एनेक अहन्न देयक एनिसा अपट ए वगे देवाल सिदु वेन्न सिदुवेन मे कौरुक्कत अडपण वेनवद नै मं हितन्ने तव तव जयव गन्नवा तव तव उद्योगिमत् वेनवा तलन्न तलन्न यकडे तव तव होदट एक होदर पदम वेनवा वगे मे पिरिस नोनवेति इदिरियटम यन स्वभावयक मे हेमदिना लगम तीन हवे मे अयातर तीन समहार वेलावट अवस्थावादीव कट्युत करन पिरिस एक हेम तम एनिसा ए अयत एकाई अपि मे गमन यान एनिसा मे गमन अपट लोकु शक्तियक विशेषे मम दक्क माध्य तुलिंग गोटाबे राजपक्ष सदाहं करनवा दहतुं एंद तम इल्लास वेने मोकटद इल्लास वेने देकोट विसिलाक्षयक जनताव नुबो प्रतिक्षेप करला दियेन अगमेति तुमा जन बलयक नेति अगमेति तुमाव एदत प्रतिक्षेप कला अदत प्रतिक्षेप करना जनताव एनिसा तमाय दिट्टदम वेदिने वसें मे मं अनुमत करन्ने एवगे देवल नमु जनताव कुपित करन विदियट तरुण दरुवंट कंदुलु गैस गहला अर जीव उंड वलिं प्रहार एल्ल करला वतुर वलिं प्रहार एल्ल करला तरुण दरुवंगे एक केंती औस्सला एक दरुवंगे पालनय कियनेक संयमकिन नति करला दरुवं कुलप्पु करहाम करन्ने मोनवाद कियन्ने मोनवाद हितन्ने मोनवाद हितन्ने वेलावक नए एना एकड़ वग कियानु न कौद मे आरक्षक अंचे हिटपो ओय एतन हिटु पिरिस गिन्नक नगिन्ने दुमक नतु एनिसा मे सियलु देवल कले मे तरुण दरु बलन्न कोच्चर वारयक कंदुलु गैसल मुनु दुन्नद तरुण दरु कोच्चर वारयक जीव उंडोल्ट मुनु दुन्नद कोच्चर वारयक जल प्रहारड मुनु दुन्नद की देने अदन तेट्टंग वल्ट यमुनाद मिरिहाने दिदला एनिसा मे हेम देयक्म सिदु करन्न मूलिक उने कौद मे इन्न दुर्दांत पालकया एना नवतत उबट आइतियक नै मे रटे दातुं गेंद वेनकन इन्न उब इलला उब असला इवरा उब पेलेवला इवराई उबट आइतियक नै अगमेतिद आइतियक नै एनिसा अपे एकम मेक तमाई अपि सदाहं करनवा कौरु आवत मे पालनयेट अर अजंता मैतिनी सदहां कर पारिदी होरकां करुपु आय एक एक अनार्थकारी देवाल करुपु आय
පාලන තන්ත්‍රයට සුදුසු නෑ රටට සේවය කරන්න කියන්නේ තමන්ගෙන් රටට මිසක් රටෙන් තමන්ට නොවේයි හර්ධ සාක්ෂියට එකඟව වැඩ කරන හොඳ පිරිසක් අපි තෝරගන්නවා ඒ වගේම තමයි අපි ඒගොල්ලොත් අපි මොකද දැන් බාහිරින් කෙනෙක් විශ්වාස කළා තමයි අපි හාමුදුරුවෝ මුලා වෙලා අපේ 2 කෝටි 20 ලක්ෂයක් ජනතාවත් මුලා වෙලා මේ රටේ පාලනයට ගෙනාවේ දුටු ගැමුණු කියලා ගෙනාවේ ගෝඨාභය රට රකින්න විමුවා එහෙමයි සඳහන් කළේ අද මේ ගෝඨාභය රාජපක්ෂ ගෙනාපු අපේ සමහර හාමුදුරුගොල්ලෝ මම් කිව්වා මේ ගෝඨාභය රාජපක්ෂ කරන්නේ බොරුවක් මුලාවක් හාමුදුරුගොල්ලෝ නොමග යවීමක් සමස්ත ජනතාව නොමග යවීමක් ඒ නිසා මේකට අහු වෙන්න එපා කියලා මට සමහර අය කතා කරේ හාමුදුරුගොල්ලම බත් බැලය කිව්වා මුඩ්ඩය කිව්වා ගණය කිව්වා කරපු නැති අපහසයක් නෑ මං හරි සතුටෙන් ඒකට මුණ දුන්නා මම මුලින්ම සඳහන් කරේ ඒකයි අපට බාධක එන්න අපි ශක්තිමත් අපි ධෛර්යවන්තයි අපට ඒව මල් මිටක් මීට වඩා දේවල් අපට ඉදිරියට එන්න පුළුවන් බුදුහාමුදුරට ආවනම් යේසුස් වහන්සේට ආවනම් නබි නායකතුමාට ආවනම් යහපත් දේවල් කරන්න වැඩි ඕනේ මෑත කාලයේ සිටපු අනගාරික ධර්මපාලතුමා පොට්ටනිකාරයා කිව්වා අපේ සමහර අඥානවන්ත දුර බලන්නේ නැති ළඟ කල්පනා කරන අදුරු ජර්ෂුවේ කටයුතු කරන පිරිස් ඒ වගේ පිරිස් ඉන්නවා මේ කාම ලෝකේ යම් යම් දොලපෙදීන වල යම් යම් වරප්‍රසාද ජට වෙච්ච අය ඒ නිසා ඒ සීළු දේවල් බිඳදමමින් තමයි අපි යන්න ඕන ඒ නිසා මම කියනවා නැවත වරක් 13 වෙනිදා නෙමෙයි ඉවරයි ජනාධිපතිකම ඉවරයි අපේ රටේ ජනතාව නැවත මහන්සි කරවන්න එපා ජනතාව පීඩාවටපත් කරවන්න එපා ජනතාව බඩගින්නේ රස්සාව නැ කිසිම ශ්‍රේෂ්ඨයක කිසිම කෙනෙකුට දැන් අද බස් එකේ එනකොට මට මිනිස්සෙක් හම්බුණා සෙරෙප්පු විකුණන මිනිස්සෙක් හරිම දුකයි අහන්න කනගාටුයි අනේ අපි හාම්දුරුවනේ අපි මේ බස් එක කියන්නේ බස් තිබුණේ අයියෙත් අපිට එන්න මේ බස් එක කියන්නේ පිටකොටුවට ගිහිල්ලා මේ සෙරෙප්පු ටික විකුණන්න අනේ හාම්දුරුවනේ අපි වේල් තුනක් කාපු අය අපිට අද එක වේලක් කන්න විදිහක් නැහැ අපේ හාමුදුරුවනේ දරුවන්ට හොඳ රසවත් ආහාර දෙන්න වේලක් දෙන්න විදිහක් නැහැ අපේ ගෙදර ඉන්න අපේ අම්මට තාත්තට බෙහෙත් ටික අරන් දෙන්න විදිහක් නැහැ අපේ හාමුදුරුවනේ අපේ දරුවන්ට ඒ පොත් ටික අරන් දෙන්න විදිහක් නැහැ අපේ හාමුදුරුවනේ අපේ ගියක් දොරක් හදාගන්න විදිහක් නැහැ හාමුදුරුවනේ අනේ අපි කොච්චර හොඳට හිටියද මේ ගෝඨාභය රාජපක්ෂ ඇවිල්ලා මේ කියපු කතාව මේ මාස 30 ඇතුළත මේ මුළු රටම විනාශ කළා අපේ හාමුදුරුවනේ අපේ හාමුදුරුවොත් මේකට වග කියන්න ඕනද කියලා ඇහුවා මගේ මේ කියපු කතාව හාමුදුරුවෝ නේද මේ ගෝඨාභය රාජපක්ෂ විශ්වාස කරලා බලයට ගෙනාවි කිව්වා මට උත්තර නැහැ මන් කිව්වා ඒක එහෙම තමයි බුදුහාමුදුරුවන්ගේ දේශනාවට පටහැනිවයි අපේ කල්පනාව නැතුව ළඟ කල්පනා කරලා වැඩ කරේ දුර බැලුවේ නෑ මෙයා කොයි වගේ කෙනෙක්ද කියලා බුදුරජාණන් වහන්සේගේ දහමට පටහැනිවයි වැඩ කළේ ඒ නිසා තමයි අද මේ සමස්ත ජනතාව දුක් විඳින්නේ ඒ නිසා නැවත වරක් මේ ජනතාව පීඩාවට හෙලන්න ඉඩ තියන්නේ නෑ අපි එකතු වෙලා එකමෙන් නැගී හිඳලා සියලුම ජනතාව අපි සුගිත මුගිත කරන වාතාවරණයක් උදා කරනවා මට තවත් එකක් මතක් වුණා මං චමීර මහත්මයා මට දවස් 3ක් වතුරවත් නැතුව මං निराහාරව හිටියේ ඒක මේ හෘද සාක්ෂිය දන්නවා ඒක මේ අසේල සම්පත් මට කිව්වා අපේ හාමුදුරුවනේ අඩුම ගානේ කිරි පැකට් එකක් හරි බොන්නකෝ මට ළඟට ඇවිල්ලා කිව්වා අනේ අපේ හාමුදුරු මොනවා හරි වුණොත් මං කව මොනෝ වෙන්නේද අපි කවදා හිටියත් මැරෙනවානේ නේ චමීර කවදා හිටියත් මැරෙනවා එහෙනම් මේ දුර්දාන්ත භාවයේ මේ රට මුදව ගන්න මේ රටේ දැවෙන ප්‍රශ්න වලට විසඳුමක් ලබා දෙන්න නම් අපි අපෙන් වෙච්ච වැරද්ද හාමුදුරුවනේ මේ වැරද්ද කළේ එහෙනම් කවුරු හරි ඉදිරිපත් වෙලා ඒ වැරද්ද නිවැරදි කරන්න ඕන එහෙනම් මේ ජීවිතේ පූජ කරන මං සූදානමින් මම මේකට කැප වුණේ මට කිසිම දෙයක් එපා මං සිවුරකුත් ලෑස්ති කරලා හිටියේ චමීර මහත්තයා සිවුරයි අඳන කඩේයි එවාගේම අංශ කඩේයි මං කිව්වා මං අපවත් වුණොත් ඒ දරුවට කෝ ඒ පිටකොඩු බෝධියේ ඉන්න දරුවට හසලක පින්වත් දරුවට මෙන්න තියෙනවා කවුරුවත් අලුත් සිවුරු දෙන්න එපා කියන්නේ මෙන්න මේක මගේ අපවත් වුණාම මේක මට අන්දවන්න. ඒ වගේම තමයි ගරු බුහුමන් දක්වන්න එපා. එවලෙම අපවත් වුණා නම් කිසිම මේකක් නැහැ ප්‍රසිද්ධ නොකර අර අමු සොනට ගිහින් දාලා පුච්චනෝනා පුච්චන කියන්න නැත්තම් වල දාන්න කියන්න. අන්න එහෙම යෝජනාවක් ගෙනලා තමයි මං ඔතන ඉගෙන ගත්තේ. බෝධීන් වහන්සේ වැඳලා අදිෂ්ඨාන කරලා මේ දේ කළේ. ඒ නිසා එන්න එහෙම තමයි අපි කවුරුත් වැඩ කරන්න ඕන. එතකොට තමයි අපිට අපවත් වෙන මොහොතේ
මගෙන් රටට යමක් කළා මිසක් රටෙන් මට යමක් ලබා ගත්තේ නැහැ මං වරප්‍රසාද බලාපොරොත්තු නැතුව මේක කළේ ප්‍රසිද්ධිය බලාපොරොත්තු නැතුව මේක කළේ සතුටෙන් හොස්පිටල් එකේ යවන්න පුළුවන් ඒ වගේම මට විශේෂයෙන් මතක් කරන්න ඕන අපට ඒ ආහාර නිර්ආහාරව ඉන්න මොහොතේ දින 3ක් නිර්ආහාරව ඉඳලා ඒ 4 වෙනි දවසේ මම නිර්ආහාරව ඒ 4 වෙනි දවසේ මං එතෙන්දි මට බිස්කට් එකක් ගෙනත් දුන්න ජනාධිපති මන්දිරයේ තරුණ දරුවෙක් ඒ බිස්කට් එක මං දවල් වැළඳුවා ඒකත් වැළඳියේ එකහා මාරට ඉතර මට කඳුළු ගෑස් වැදිලා මගේ මුළු සරුවාංගෙම දැවිල්ල වෙලා මගේ මට කර කියා ගන්න නැතුව මං අසරණ වෙලා මාව එක්කන් ගියා ඇම්බුලන්ස් එකෙන් ඒ ප්‍රථම ආධාර කඳවුරට මට කිලු කිව්වා හාමුදුරුවනේ 335ට සීනි නැගලා තියෙනවා අපේ හාමුදුරන්ගේ ශරීරේ දුර්වලයි අපේ හාමුදුරුව කලන්ත දාලා වැටෙයි දැන් ඇඟට පණ නැහැ කියනවා ඒ නිසා අපේ හාමුදුරුවනේ අවුවේ යන්න එපා පැය දෙකක්වත් අඩුම ගානින් මම මොකද කරේ මම පෙරට තබු පය නැවත වරක් මං ඉදිරියට තබන පස්සට ගන්නෑ මං පැයක් ඇතුළත නැවත වරක් ගියා අර සෙනග මැදින් සෙනගත් අඬ ගහගෙන ඒ ජනාධිපති මන්දිරය එතකොට අපි තරුණ කොල්ලෝ අපි තරුණ කොල්ලෝ ජවයේ තියෙන කොල්ලෝ මොකද කරේ ජනාධිපති මන්දිරයට ගිහිල්ලා තිබුණා මට හරි සන්තෝෂයි ඒ නිසා ඒ මොහොතේ ඒව ඔක්කොම ඉවර වෙලා මං මෙතෙන්ට එනකොට බත් බෙදෙනවා අපේ කන්‍යා සොහොයුරියන් පාදිලි තුමල්ලා මුස්ලිම් මෞලවි තුමල්ලා අපි හාමුදුරුව දානි ටිකක් බලමුදුම මං කොහොම බෙහෙත් අරගෙනත් නැහැ නේ දරු නෑ අපි හාමුදුරුවනේ නෑ අපි හාමුදුරුවනේ අපේ හාමුදුරුවන්ට දානි ටිකක් මං කොහොම හරි කමන්නේ මං දැන් දානි ගන්න ඕන මං බෙහෙත් ටික බොන්නම් මට දානි චුට්ටක් බෙද මං ඒගොල්ලන්ට අනුකම්පාවෙන් ඒ දානි ටික අරගත්තා හැබැයි එතෙන්දි ගත්තේ නෑ මම බොහෝම ඇවිල්ලා බෝධි රාජ ඒ පිටකොටුවට ඇවිල්ලා ඒ දාන ටික ගත්තා බෙහෙත් ටික බිව්වා ඒ නිසා මෙන්න මෙහෙමයි කතාව තව බොහොමයක් මට කතා කරන්න අනුශාසනා කරන්න තියෙනවා නමුත් කාල වේලාව හරස් වෙලා තියෙනවා ඒ නිසා තවත් කතිකයන් පිරිසක් මේකට කතා කරන්න තියෙනවා ඒ නිසා මගේ මේ කෙටි අනුශාසනාව නිම කරනවා මම සමස්ත ජනතාවටම කියනවා එක හණින් කියන්න ගෝඨාභය ගෙදර ගිහිල්ලා ඉවරයි ජනාධිපති ගෙදර ගිහිල්ලා ඉවරයි අගමැති ඉල්ලලා අස්සලා ඉවරයි නැවත නැවත අර දෙපිට කාට්ටු වැඩ කරන්නේ නැතුව කරුණා කරලා තමන් ධූරයෙන් බැහැර වුණා නම් හොඳ පිරිසක් තෝරගන්න අවශ්‍ය වසපිතාව සලසා දෙන හැටියට ඉල්ලා සිටිමින් සමස්ත ජනතාවට අවදියෙන් සිටින්න කියලා යෝජනා කරමින් සමස්ත සියලුම පූජකතුමාලට භික්ෂුන් වහන්සේලා ඇතුළු සියලුම මෞලවිතුමාලට සියලුම අනිකොත් කුරුකල්තුමාලට කිතුන පූජකතුමාලට ඉල්ලා සිටිමින් මගේ මේ කෙටි අනුශාසනාව මම නිර කරනවා නිම කරනවා හැම දිනාටම තෙරුවන් සරණයි බොහොම ස්තුතියි